ආයිබෝන් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ SL Life Diary YouTube channel එකත් එක්ක. අපි අද වීඩියෝ එකෙන් කතා කරන්න හිතුවේ කොහොමද પાස්පෝර්ට් එකක් හදාගන්න බත්තරමුල්ලේ පිහිටිය ආගමන විගමන දෙපාර්තමේන්තුවට එන්නේ කියන එක. එතෙන්දී මම මුලින්ම කතා කරන්නේ කොහොමද normal route එකේ එහෙම නැත්නම් normal bus route එකේ ඇවිල්ලා ආගමන විගමන දෙපාර්තමේන්තුවට ළඟා වෙන්නේ කොහොමද කියලා. ඔයා ගාල්ල අලුත්ගම අලුතර බේරුවල වගේ ප්‍රදේශවල ඉඳන් එන කෙනෙක් නම් ඔයා ගෝල්ඩ් රෝඩ් එකේ ඇවිල්ලා දෙහිවල හන්දියෙන් බහින්න. දෙහිවල හන්දියෙන් බැහැලා එතන තියෙනවා 163 කියලා බස් එකක්. ඒක යන්නේ දෙහිවල බත්තරමුල්ල. සාමාන්‍යයෙන් මේ බස් එකේ යන්න ඔයාට පැයක වගේ කාලයක් යයි. නමුත් ඔයාට ඒක ඉතා පහසු ක්‍රමයක් වෙයි. එහෙමත් නැත්නම් ඔයාට කරන්න පුළුවන් දෙයක් තමයි කොල්ලුපිටිය හන්දියට යන්න ඕනේ. කොල්ලුපිටිය හන්දියෙන් ඔයාට ගන්න පුළුවන් 177 කඩුවෙල කොල්ලුපිටිය කියන බස් එක. ඒ බස් එක සාමාන්‍යයෙන් මිනිත්තු 30ක් වගේ කාලයක් තමයි යන්නේ. ඒ බස් එකේ ගිහිල්ලා પાස්පෝර්ට් ඔෆිස් එක ළඟ බහින්න පුළුවන්. ඔයා කඩවත පැත්තේ ඉඳන් එන කෙනෙක් නම් කඩවත බස් ස්ටෑන්ඩ් එකට ගිහිල්ලා ඒ කඩවත බස් ස්ටෑන්ඩ් එකෙන් කොටුව පැත්තට යන බස් එකක් ගන්න. ඒ බස් එකෙන් ඔයා බහින්න කෙත්තාරාමෙන් බැහැලා කෙත්තාරාමෙන් ආපහු 171 කොස්වත්ත බස් එකේ නැගලා પાස්පෝර්ට් ඔෆිස් එකට එන්න පුළුවන්. ඔයා කඩුවෙල පැත්තේ ඉඳන් එන කෙනෙක් නම් කඩුවෙල බස් ස්ටෑන්ඩ් එකෙන් 177 බස් එක අරගන්න. ඒ බස් එකේ නැගලා પાස්පෝර්ට් ඔෆිස් එක ළඟ බහින්න පුළුවන්. කොටුවට ඇවිල්ලා එනවා නම් 170 හරි 190 හරි කියන බස් දෙකෙන් එකක ඇවිල්ලා પાස්පෝර්ට් ඔෆිස් එක ළඟ බහින්න පුළුවන්. 170 කියන්නේ අතුරුගිරිය බස් එක, 190 කියන්නේ මීගොඩ බස් එක. හරි. ඊළඟට අපි කතා කරන්නේ හයිවේ බස් එකේ ඇවිල්ලා කොහොමද ඔයා પાස්පෝර්ට් ඔෆිස් එකට එන්නේ කියලා. ගාල්ල කළුතර මතුගම අලුත්ගම පැතිවල ඉඳන් එනවනම් ඔයා මහරගම බස් එකක තමයි එන්න ඕනේ. මහරගම බස් එකේ ඇවිල්ලා කොට්ටාව බස් ස්ටෑන්ඩ් එකෙන් බහින්න. එතනින් බැහැලා 174 කොට්ටාව බොරැල්ල බස් එකේ නැගලා પાස්පෝර්ට් ඔෆිස් එක ළඟින් බැස්සනම් හරි. ඔයා දුම්රියෙන් එන කෙනෙක් නම් කොහොමද එන්නේ? ඔයාට දෙහිවල බැහැලා එන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් කොල්ලුපිටියේ බැහැලා එන්නත් පුළුවන්. එහෙම නැත්නම් කොටුවේ බැහැලා එන්නත් පුළුවන්. අර මම ඉස්සෙල්ලා කියපු විදිහට දෙහිවලින් බහිනවා නම් ඔයාට ගන්න තියෙන්නේ 163 බස් එක. ඔයා කොල්ලුපිටියෙන් බහිනවා නම් කොල්ලුපිටියේ ස්ටේෂන් එකෙන් බැහැලා 177 බස් එක ගත්තා නම් પાස්පෝර්ට් ඔෆිස් එක ළඟින්ම බහින්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයා කොටුවට එනවා නම් කොටුව ස්ටේෂන් එකෙන් බැහැලා එතනින් 170 190 වගේ බස් ගත්තා නම් ඒත් પાස්පෝර්ට් ඔෆිස් එක ළඟට ලේසියෙන්ම එන්න පුළුවන්. ඔයා හයිවේ එකේ ඔයාගේම වාහනයක එනවා නම් මාතර පැත්තේ ඉඳන් එන කෙනෙකුට ලේසිම විදිහ තමයි අතුරුගිරියෙන් එක්සිට් වෙන එක. එතනින් ඔයාට ඕන නම් Google Map එක පාවිච්චි කරගෙන ඒකේ පෙන්නන රූට් එකේ එන්නත් පුළුවන්. එහෙම නැත්නම් කඩුවෙල පැත්තට ගිහිල්ලා කඩුවෙල බත්තරමුල්ල පාරේ කෙලින්ම යන්න තියෙන්නේ. ඔයා කඩවත පැත්තේ ඉඳන් එන කෙනෙක් නම් ඔයා එක්සිට් වෙන්න ඕනේ කඩුවෙල එක්සිට් එකෙන්. කඩුවෙල එක්සිට් එකෙන් එක්සිට් වෙලා අංගොඩ හන්දියෙන් ඇවිල්ලා ඔයාට ලේසියෙන්ම પાස්පෝර්ට් ඔෆිස් එක හොයාගෙන එන්න පුළුවන්. ඔයා තමන්ගේම වාහනයක එන කෙනෙක් නම් ඔයාට ඊළඟට එන ප්‍රශ්නේ තමයි කොහෙද තමන්ගේ වාහනේ නතර කරන්න කියලා. පාස්පෝර්ට් ඔෆිස් එක ළඟ තියෙන පොල්දුව පාර අයිනේ දෙපැත්තේ ඔයාට වාහනේ නතර කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් පාස්පෝර්ට් ඔෆිස් එක ළඟම තියෙනවා පබ්ලික් කාර් පාක් කිහිපයක්ම. අන්නේ කාර් පාක් වල ඔයාට වාහනේ නතර කරන්න පුළුවන්. හැබැයි එතනදී ඔයාට යම්කිසි සුළු මුදලක් ගෙවන්න සිද්ධ වෙනවා. හොඳයි. මම හිතනවා પાස්පෝර්ට් ඔෆිස් එකට ලේසියෙන්ම ළඟා වෙන විදිය මම මේ වීඩියෝ එකෙන් ඔයාට අරගෙන ආවා කියලා. මේ වීඩියෝ එකෙන් ඔයා දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේම වටිනා වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන්. හොඳයි අපි නැවතත් හම්බෙමු ඊළඟ වීඩියෝ එකකින්.